සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් ගොඩක් අසනීප වෙලා හිටපු නිසා මට වීඩියෝස් ගේන්නත් බැරි වුණා. ඉතින් කොහොම හරි මම ඔයාලට වීඩියෝස් ගේනවා කියලා පොරොන්දු වුණා. ගොඩක් කොස්මැටික් බඩු එහෙම මම ඕඩර් කරලා තියෙන ඔන්ලයින්. නමුත් මට බඩු ගන්න විදිහක් නැහැ මේ දවස්වල. ඩිලිවරිස් එහෙම වැඩ කරන්නේ නැහැ. මොකද මේ සංචරණ සීමා එහෙම දාලා තියෙන ඒවා සහ මම රටින් ගොඩක් ඕඩර් කරව බඩුත් ආවේ නැහැ තාම. ඒවත් මං හිතන්නේ ෂිප්මන්ට් පරක්කුයි මේ කොරෝනා තත්ත්වයක් නිසා. නමුත් මං කොහොම හරි ඔයාලට අලුත් දේවල් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ දවස්වල ගෙදර ඉන්න නිසා මගේ මේකප් බ්‍රෂස් ටික මං arrange කරගන්න විදිහ පොඩ්ඩක් සෙට් කරගත්තා. මොකද මට කෑන්ස් තිබ්බේ නෑ මේකප් බ්‍රෂස් තියන්න. ඇත්තටම මට කන්ටේනර්ස් තිබ්බේ නැහැ. එක කන්ටේනර් එකයි තිබ්බේ. ඔය දැන් මේකේ පේන කන්ටේනර් එක. ඉතින් ඒකට සේරම දාන්න මදි නිසා මම කන්ටේනර්ස් දෙකක් නිකන් ඉන්න නිසා හදාගත්ත නිකම්වත් නෙමෙයි. ඉතින් මේ දවස්වල ගොඩක් හැමෝටම වැඩනේ ගෙදර කට්ටිය ඉන්න නිසා. ඉතින් එහෙම මෙහෙන් කොහොම හරි මං කාලේ ඒකටම කියලා යොදාගෙන ඔන්න මං මේ වැඩේ කරා. ඉතින් මම මේකට ගත්තේ හරිම ලේසි මේ ඉවත දාන මේ වගේ පිටිකිරි ටින් දෙකක් තමයි මම ගත්තේ. ඔයාලට ඕනනම් පුළුවන් ප්ලාස්ටික් අයිස්ක්‍රීම් කප් වගේ ඒවත් ගන්න. නමුත් මේකේ අර යට මතු පිට හරිම පැතලි නිසා බ්‍රෂස් එහෙම දැම්මහම බරට වැටෙන්නේ එහෙම නැති හන්ද තමයි මම මේ ටින් එක තෝරගත්තේ. ඉතින් මෙන්න මේ ස්ප්‍රේ කෑන්ස් මගේ ළඟ තිබ්බා. ඔයාලගේ ස්ප්‍රේ කෑන් නැත්තම් ඔයාලට පුළුවන් රැපින් පේපර් එකක් හරි අලව ගන්න. විශේෂයෙන් මම ස්ප්‍රේ කරේ මේක කලර් කරේ ඇතුළ මේක ටින් එකක් නිසා මල බැඳෙන්න පුළුවන්. ඒ නිසා තමයි මම මේක ෆිනිෂින් එක ලස්සන එන්නටත් එක්ක තමයි මම මේක ඇතුළත මේ විදිහට තීන්ත ආලේප කරගත්තේ. ඉතින් තීන්ත නෑ කියලා දුක් වෙන්න එපා. ඔයාලා ළඟ තියෙනවනම් රැපින් පේපර් එකක් හරි එහෙම නැත්නම් ඉවතලන රෙදි කෑල්ලක් හරි ඇතුළතින් අලව ගන්න පුළුවන්. ක්ලීන් කරන්න පුළුවන් එකක් නම් ගොඩක් හොඳයි. රැපින් පේපර් එකක් වගේ නම් ඔයාලට ක්ලීන් කරන්න ඒක ගල්ලා දාලා වෙන එකක් හරි අලව ගන්න පුළුවන් නේ. ඉතින් මගේ ළඟ පේන් තිබ්බ නිසා තමයි මම මේ දේ කරේ. ඉතින් මට ලොකු ගාණක් ගියේ නෑ ඇත්තටම ඔන්ලයින් ඕඩර් කරොත් එහෙම මේකට ලොකු ගාණක් ඇයි බොහෝ විට. ඉතින් මගේ ළඟ තිබ්බ කලර්ස් දෙක තමයි මම මේ දැම්මේ. පින්ක් කලර් එකයි රෙඩ් කලර් එකයි මගේ ළඟ තිබ්බ ඇත්තටම. වෙන කලර්ස් මගේ ළඟ නැහැ. නැති නිසා මගේ ළඟ තිබුණ පාට තමයි මම මේ කඩෙන් ගන්නත් විදිහක් නැහැ මේ දවස්වල මේ ප්‍රශ්න නිසා. ඉතින් මම මෙන්න මේ දෙක මේ විදිහට පාට කරගත්තා. එහෙනම් අපි වීඩියෝ එක ස්ටාර්ට් කරමු. හායි කොහොමද ළමයි? ඉතින් මේ දවස්වල ඔයගොල්ලෝ කම්මැලි කම්මෙන් නේද ඇත්තටම. මම නම් උයනවා, ගෙවල් අස් කරනවා, එතකොට කනවා, ආයි උයනවා. ඉතින් ওই ටික තමයි කරන්නේ. ඉතින් මේ චුට්ටක් කම්මැලිත් තියෙනවා. ඉතින් ඒක නිසා මං හිතුවා මේ මොන හරි අත්අඩම් මොන හරි කරන්නත් ඕනේ. මං ආසයි අත්අඩ වගේ දේවල් කරන්න. ඉතින් මේ මේකප් බ්‍රෂස් දාන්න මට ඇත්තට මේකප් බ්‍රෂස් දාන්න මේ කන්ටේනර්ස් මදි. ඉතින් මං හිතුවා මේකප් බ්‍රෂස් දාන්න මේ කන්ටේනර් එකක් හදාගත්තා නම් හරි කියලා නිකන් ඉන්නනේ නිකම්ම ඉන්නේ නෑනේ. කියන්නකෝ ඕගොල්ලන්ගේ කොහොමද ලයිෆ් එක කියලා මේ දවස්වල උයනවද එහෙම නැත්නම් නිකන් ඉන්නවද ජොලිය කූල් එකේ ඉන්නවද නැත්නම් ගෙදරට වෙලා ජොබ් එක කරනවද? ඒකත් ඔන්න කමෙන්ට් එකක් දාන්න හොඳේ. එහෙනම් ඉතින් වැඩේට යමු. ඉතින් ඕගොල්ලන්ටත් මේකප් බ්‍රෂස් දාගන්න කන්ටේනර්ස් නැතිව හරි මේකප් බ්‍රෂස් විතර නෙමෙයි. ඔයාලගේ බබාලා ඉන්නවා නම් ඒගොල්ලන්ගේ පෑන් පැන්සල් එහෙම පිළිවෙලට තියාගන්න, පොට්ටාකි පිළිවෙලට තියාගන්න. ලස්සන්ට ඕගොල්ලන්ගේ අතින්ම කරපු අත්අඩක් කරන්න තමයි මම අද සූදානම් වෙන්නේ. එහෙනම් ඉතින් බ්‍රෂස් හරි ඔයාලගේ හැඳි වුණත් දාන්න පුළුවන්. කිචන් එකේ වැඩ කරන වුණත් දාන්න පුළුවන්. නමුත් පොඩ්ඩක් මම භාවිතා කරන වාජනේ සිදුරු සහිත එකක් නෙවෙයි. ඔයාලා ඒ වගේ දෙයකට ගන්නව නම් සිදුරු සහිත එකක් ගන්න. මොකද වතුර යන්න ඕන නිසා. එහෙනම් අපි ගිහින් බලමු කොහොමද කරන්න කියලා. ඉතින් දැන් පාට කරලා ගත්ත ටින් දෙක තමයි මේක. මොකද මම ඇතුළේ පාට කරේ ඔයාලට කිව්වා වගේ
ඇතුළ මලකඩ කන්න පුළුවන්, මල බැඳෙන්න පුළුවන්. මොකද ටිකක් කාලයක් පාවිච්චි කරන නිසා මල බැඳෙන්න පුළුවන් නිසා තමයි මම මේ ඇතුලේ වර්ණ කරලා ගත්තේ. අද පොඩ්ඩක් සද්දබත් වැඩි. මොකද මම අද ගෙදර නෙමෙයි කරන්නේ. මගේ සාරීස් කරන වර්ක්ෂොප් එක ඇතුලේ තමයි මම කරන්නේ. ඉතින් වර්ක්ෂොප් එකේ පොඩ්ඩක් ඉතින් අහල පහල ගෙවල් ළඟ ළඟ වැඩි. ඒකන්ද චුට්ටක් සද්දබද තියේ ගණන් ගන්න එපා හොඳේ. මම වැඩ කරනකොට තමයි අල්ලපු ගෙදර අයට වැඩ තියෙන්නේ. තනකොළ කපණියම් වැඩ. මම වීඩියෝස් කරනකොට තමයි ඒ කට්ටියට තනකොළ කපන්න මතක් වෙන්නේ හොඳේ. ඉතින් ඔන්න මේ වගේ මම කලයක් කරලා ගත්තේ. ඇත්තටම සුදු පාට තිබ්බනම් ලස්සනයි කියලා මට හිතෙනවා. නමුත් මගේ ළඟ තිබ්බේ මේ පාට දෙක විතරයි. මේවත් මම බ්‍රයිඩල් වලට මල් වලට පාට කරන්න ගෙනාපු පේන්ට් ස්ප්‍රේ බොටල්ස් දෙකක් තමයි මම ගත්තේ මේකට. ඉතින් සුදු ගෑව නම් ලස්සනයි කියලා මට හිතෙනවා මීට වඩා. නමුත් ඉතින් අපි මේක වටේ කවර් කරන නිසා ප්‍රශ්නයක් වෙන්නේ. වටේ මම කවර් කරා. මොකද මම වටේ මේ වටේ පේන්ට් කරේ තියෙන මගේ මං අලවන මොකක් හරි එක ඇතුළ ටිකක් පේන ගතියක් තිබ්බොත් එහෙම එතකොට කැත නැති නිසා මේකේ අපුරු එහෙම තියෙනවා නන්දා. නමුත් මේ ඔයාලා සම්පූර්ණයෙන් කවර් වෙන එකක් නම් කමක් නැහැ. එළිය පේන්ට් කරන්න අවශ්‍ය නැහැ. නමුත් ඇතුළ අනිවාර්යෙන් පුළුවන් නම් පේන්ට් කරන්න බැරි වුණත් ඔයාලට පුළුවන් නම් රෙදි කෑල්ලක් හරි මොකක් හරි ක්‍රීම් කරන්න පුළුවන් දෙයක් මේකේ අලවන්න. එතකොට ඇතුළේ මලකට බැඳෙන්නේ නැහැ. පේන්ට් නැහැ කියලා දුක් වෙන්න එපා. පේන්ට් නැති වුණත් මේක ඔයාලට පුළුවන් කවර් කරන්න. ඉතින් පේන්ට්ම කරන්න අවශ්‍ය නැහැ. මගේ ළඟ පේන්ට් තිබ්බ නිසා මම ඔන්න පේන්ට් ගෑවා මේකට. ඊට පස්සේ මේකට අවශ්‍ය වෙනවා මෙන්න මේ B6000 කියන ගම් එක. මේක නම් ලොකු ගාණක් වෙන්නේ නැහැ. මේක 450ක් වෙනවා මේක ගම් එකක්. ඔය 490යි 450යි මේ දෙක මම වෙන කැන්ඩේකින් ගත්තේ. ඒක නිසා ප්‍රයිස් දෙකක්. මෙන්න මේ ගම් එකක් හරි දෙකක් හරි මගේ ළඟ දෙකක් තිබ්බ දෙකක් ගත්තා. ඉතින් ගෙදර අයින් කරන ඔය බබාලා ගැඳුම් මහනකොට අයින් කරන රෙදි කෑලි එතකොට මේ ඔය එක බීරළු වර්ක් තියෙන ඒවා නෙක් කෑලි ලස්සන මේ මැටීරියල් ඒ වගේ ඕන දෙයක් ගන්න පුළුවන් ඔයාලට මේ වගේ මේක ලස්සනට මේවා කරන්න. මේ ඔක්කොම මම සාරි වර්ක් වලට ගත්ත දේවල්. ඉතින් මම මේ ටිකක් ලං කරගත්තා. මම මොන හරි අටමගලයක් කරනවා කියලා හිතාගෙන දැන් මේකට බලමු දැන් තමයි ඩිසයිඩ් කරන්නේ. ඉතින් මේ ගෝණියකුත් තිබ්බ මගේ ළඟ ගෝණි කෑල්ලක් මේකත් මම සල්ලි දීලා ගත්තේ අත්දැඩකට තමයි. ඉතින් මම මේකත් පාවිච්චි කරන්න හිතුවා. බලමු මොනවද කරන්න පුළුවන් කියලා මේ දෙකත් එක්ක මේ බඩු ටිකත් එක්ක මොනවද කරන්න පුළුවන් කියලා බලමු. ඉතින් ආසාවට කරන්නේ මේ වගේ වැඩක් මම කරලා නැහැ. නමුත් try කරලා බලනවාද කරන්න පුළුවන්ද කියලා. ඉතින් සල්ලි දීලා ගන්නට වැඩිය තමන්ම හදලා කරන එක ලස්සනයි කියලා මට හිතෙනවා. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද කරන්නේ කියලා. ඔන්න ඉතින් මම එක කන්ටේනර් එකක් මෙන්න මේ ගෝනි මැටීරියල් එකෙන් කවර් කරන්න හිතුවා. ඉතින් ගෝනි මැටීරියල් එක ටිකක් ලස්සනයි මට හිතුණා ඒක අමුතුම ලුක් එකක් ඒ කියලා ගෝනි මැටීරියල් එකෙන් ක්‍රාෆ්ට් එකක් කරාම ඔන්න ඉතින් අඩි රෝල තියලා මිම්ම තියලා පෑනෙන් ඇඳලා එහෙම නෙමෙයි මං ඉරි කැපුවේ ඇහි මිම්මට මෙන්න මේ වගේ මම මෙෂර්මන්ට් එක ගත්ත. ඉතින් කාන්තාවක් වුණාම ওই වගේ ඇහි මිම්මට වැඩ කරන්නත් පුරුදු වෙන්න ඕනේ. හැම දෙයකම අඩි රෝල තියලා පෑනෙන් ඇඳලා කෙලින් ඉරක් ඇඳලා එහෙම වැඩ කරන්න අවශ්‍ය නැහැ. තමන්ගේ ඇහි මිම්මට වැඩ කරන්න ඔයාලා පුරුදු වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට මෙන්න මේ B6000 glue එක ගොඩක් හොඳයි. ඇත්තටම ওই සාරි වර්ක් කරන වැඩවලට උනත් මම ගොඩක් පාවිච්චි කරනවා. මොකද මේ glue එක මේ wash කරාට ඒක ගැලවෙන්නේ නැහැ. සමහර glue තියෙනවා, ඒ කියන්නේ fabric glue තියෙනවා. ඔය stones, pearls එහෙම ඇලෙව්වහම ගැලවිලා යන්න බලනවා ඒවා wash කරාම. නමුත් මේ B6000 කියන glue එක එහෙම වෙන්නේ ඒක wash කරත් stones එහෙම pearls එහෙම material අලවල තියෙනවා නම් ඒ වගේ දේවල් ගැලවිලා යන්නේ නැහැ. ඉතින් ටින් එක වටේම මම මේක කවර් කරගත්තා මැටීරියල් එක. ඉතින් මම හිතනවා මේ වගේ ක්‍රාෆ්ට් වැඩ කරාම අපිට ස්ට්‍රෙස් රිලීස් එකකුත් වෙනවා ඇත්තටම. මම දකිනවා ගොඩක් අය සමාජය ආශ්‍රය කළා, යාළුවෝ ආශ්‍රය කළා ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා. හිත රිද්දුම් වෙනවා, යාළුවෝ ආශ්‍රය කළා හිත වේදනා ඇති කරගන්නවා. එහෙම නැත්නම් කේලම් කියලා මොන හරි ප්‍රශ්න ඇති වෙනවා. ওই වගේ දේවල් මම හිතනවා තමන්ටම බිසි වෙනවා නම් අපි ගොඩාක් ප්‍රශ්න වලින් මිදෙන්න ඕන. මම ඇත්තටම ආසයි යාළුවෝ ආශ්‍රය කරන්න. මට යාළුවෝ ඉන්නවා. මාවත් ආශ්‍රය කරන්න ගොඩක් අය ආසයි. මට ආදරේ. නමුත් මම හරි බයයි ගොඩාක් පුද්ගලයෝ ආශ්‍රය කළා මගේ ලයිෆ් එකට ප්‍රශ්න ඇති වෙනවට. ඉතින් ඒක නිසා මම කැමති නැහැ එහෙම බාහිරෙන් අපිට පීඩනයක්
අපේ ෆැමිලි එකට හරි අපේ ඔළුවට හරි එනකොට අපිට ඒක දරා ගන්න හරිම අමාරුයි. ඉතින් ඊට වැඩිය හොඳයි තව කෙනෙකුට ඉරිෂා කරනවට වඩා තව කෙනෙක් ගැන ඕන්ට වඩා ඕපාදූප සොයනවට වඩා තමන්ට මේ වගේ දේවල් වලට බිසි වුණාම ඇත්තටම හරිම නිදහස් මනසටත් ඒක නිරවුල් අපෙන් වෙන කාටවත් කරදරයක් වෙන්නේ ඒ අයගෙන් අපිට කරදරයක් වෙන්නෙත් නැහැ. බොහොම සාමකාමීව අපිට යාළුවෝ සහ හිතවත්තු ඔන්න ආශ්‍රය කරන්න පුළුවන්. ඉතින් මම මේවත් කියන්නේ මම ඔයාලට හරිම ආදරේ. මොකද කාන්තාවක් විදිහට ওই වගේ ගොඩාක් ප්‍රශ්න වලට අපි ජීවත් වෙනකොට මුහුණ දෙන්න සිද්ධ වෙනවනේ. අපි ජීවිත ගමන යනකොට අපිට එක එක පුද්ගලයෝ හමු වෙනවා. එයාලා අපේ ජීවිතේට හොඳටම හිතවත් වෙලා ඉන්නවා. එයාලා නැති වෙනවා. ගොඩක් අය රැඳිලා ඉන්නවා. සමහරු මගින් හැරිලා යනවා. ඒ වගේ දේවල් එනවා. ඉතින් මම හිතනවා අපි නිකන් මානසිකව තව කෙනෙක් නිසා මනස අවුල් කරගන්නවට වඩා ඔයාලා ගොඩක් ඔයාලා ගැනම ඔයාගේ පර්සනල් ගෲමින් ගැන ඔයාගේ ගෙදර ලස්සනට තියාගන්න එක ගැන ඔයා අලුතෙන් කෑමක් හදන්න ඉගෙන ගන්න දේවල් දරුවන්ව පිළිවෙලට හදන දේවල් ඒ වගේ දේවල් වලට හස්බන්ඩ් එක්ක හොඳට ඉන්න විදිය ඒ වගේ දේවල් එක්ක ඔයාලා බිසි වුණාම ඇත්තටම කාටවත් කරදරයක් නැහැ. ඔයාලටත් කරදරයක් නැහැ. අනිත් අයටත් කරදරයක් නැහැ. ඉතින් මේවා කියනවා කියලා ඔයගොල්ලෝ තරහ වෙන්න එපා. මං ආදර නිසා තමයි කියන්නේ. ඔන්න ඉතින් කවර් කරපු මැටීරියල් එක ගෝනි මැටීරියල් එක කවර් කළා මට හිතුණා මෙන්න මේ ලේස් එක සුදු පාට ලේස් එක කපලා මම මේක සම්පූර්ණ ලේස් එකක් තිබ්බි මේකේ මල් ටික මම කපා ගත්තා. කපලා මම ඒක අලව ගත්තා. අලවගෙන මේ බෝඩ් එකත් මම ශල්වා එක ෂෝල් එකකට ගෙන ආපු බෝඩ් එකක් ඒකත් මං අලව ගන්නවා. ඊට කලින් මට ඇත්තටම මේකේ වාසිය තියලා ගත්තනම් හොඳයි කියලා හිතුණා. මොකද එතකොට අර ටින් එක තව ටිකක් කවර් වෙන හන්දා මම නැවත කමක් නැහැ ඒක කැත නැති වෙන්න මෙන්න මේ ගෝනි මැටීරියල් එකකින් නැවත උඩ ටින් එකේ කටත් පොඩ්ඩක් කවර් කරගන්නවා ගෝනියෙන්ම. ඉතින් ওই වගේ පොඩ්ඩක් එහෙම වුණාම ඒව ඇඩ්ජස්ට් කරගන්න ඉතින් ඕගොල්ලෝ පුළුවන් ඉන්න ඕනේ හොඳේ. හරි දැන් ඊට පස්සේ මම ඔන්න බෝඩ් එක අලවනවා. මේක ලස්සනද කැතද කියලා මට නම් හිතෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝම ඩිසයිඩ් කරන්නකෝ මේක හොඳයිද නැද්ද කියලා. එහෙම නැත්නම් ඕගොල්ලෝ මීටත් වඩා හොඳ දෙයක් එකක් කරොත් එහෙම ලස්සනට කරොත් එහෙම මට WhatsApp කරන්න. එහෙමත් නැත්නම් මැසේජ් එකක් දාන්න. නැත්නම් මගේ Facebook page එකට ඔයාලට මැසේජ් කරන්න පුළුවන්. මන් දන්න ඔයාලා ගොඩාක් දක්ෂ අය. ඉතින් එක එක දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් කරාම ඇත්තට මං හරිය ආසයි මේ අලුත් කෑමක් හදා බලන්න, මේ වගේ එක එක ආර්ට් වැඩ කරන්න, එහෙම නැත්නම් අලුත් මේකප් එකක් දාලා බලන්න. ඉතින් ඔය අලුතෙන් කරන මේකප් එහෙම තමයි මම ෂෝට්ස් වලට එහෙම ඕගලන්ට දාන්න. ඉතින් ඒවත් බලන්න ඕගොල්ලන් ඉඳලා හිටලා මම ෂෝට්ස් වලට කුඩා වීඩියෝස් දානවා. ඒවත් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මං ඊළඟ එකත් මේ වගේ ගෝල්ඩ් මැටීරියල් එකකින් කවර් කරනවා. මැටීරියල් එකේ නූල් ඇදිලා යයි හරි සීකින්ස් ගැලවේ කියලා හරි තමයි මම අර විදියට යටින් එක නමලා ආයිම ග්ලූ ටිකක් දාලා අලව ගත්තේ. ගෝල්ඩ් මැටීරියල් එකනුත් මෙන්න මේ විදියට කවර් කරගෙන මේකට නම් මම වාසිය මේකෙන්ම කපා ගන්නවා. මොකද කලින් එකට පොඩ්ඩක් වාසියක් තියාගන්න බැරි වෙච්ච නිසා මේකේ මම වාසිය තියලාම කපා ගන්නවා. මං ගොඩාක් වෙලාවට කමියුනිටි පෝස්ට් දානවා ඕගලන්ට. ඕගොල්ලෝ ඒවත් බලන්න. මං හරි ආසයි ඕගොල්ලෝ ගොඩාක් මොටිවේට් වෙලා කාන්තාවක් විදිහට ඉදිරියටම යනවට. ඉතින් ඒකයි මම ඇත්තටම ඕගලන්ව මොටිවේට් කරන්න මට හිතන විදිය. මම කාන්තාවක් වශයෙන් මං කොතනද ඉන්න ඕනේ කියලා මට හිතන දේවල් තමයි මම හදවතින්ම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මම ඉන්න ආස විදිය තමයි මම කවදාකවත් වැරදි දෙයක් ඔයාලට කරන්න කියලා ෂෙයා කරන්නේ නැහැ. මම ආස ඕගොල්ලෝ කාන්තාවක් විදියට අනිත් අයත් එක්ක උරින් උර ගැටෙමින් ලස්සන ජීවිතයක් ගත කරන්න. ඉතින් ඒක නිසා තමයි මම ගොඩක් වෙලාවට කමියුනිටි පෝස්ට් වලින් උනත් දේවල් එක එක මොටිවේෂනල් දේවල් ඔයාලට ලියලා දාන්නේ. ඔයාලට ලයිෆ් එකේ අලුත්ම දෙයක්. ඔයාලට තව ටිකක් මොටිවේට් වෙන්න. ඔයා ලයිෆ් එකේ ඔයා දුකෙන් ඉන්නවා නම් ඔයාට මොන හරි පීඩනයක් කරදරයක් තියෙනවා නම් ඒ හැමදේම අමතක කරලා දාලා ලස්සන්ට ඔයා ලයිෆ් එක ගෙනියන්න තමයි මම මේ දේවල් ඉතින් එකතු කරන්නේ. මම ගොඩක් ආදරේ නිසා තමයි මේ දේවල් එකතු කරන්නේ ඇත්තටම. ඉතින් ඔන්න ගෝල්ඩ් මැටීරියල් එකත් කවර් කරාට පස්සේ බෝඩ් එක මෙන්න මේ විදිහට මම ඉතින් තිබ්බ බෝඩ් එකක් ඔන්න දෙකට කපලා දැම්මා. මගේ ළඟ තිබ්බ බඩු වලින් තමයි මම මේක කරේ. ඉතින්
දැන් මේ දෙකම වේලෙන්න තියන්න ඕනේ. ඉතින් වේලුණාට පස්සේ මම පෙන්නන්නම්. චුට්ටක් මට අමතක වුණා. මම කලින් කරපු එකේම ලේස් එකේ මට හිතුණා මෙන්න මේ පර්ල්ස් ටිකක් ඇලෙවුවොත් ලස්සන වෙයි කියලා තව ටිකක්. ඒක නිසා මම ඔන්න පර්ල්ස් ටිකුත් අලවනවා. ඉතින් මේක ටිකක් වේලෙන්න දවසක් විතර යනවා. ගම් එක අලවලානේ තියෙන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ බ්‍රෂස් දාන්න කලින් ගම් එක අලවන්න. දැන් නම් මට හොඳටම බඩගිනි. ගෙදරිනුත් මට කෝල්ස් මට ඇහුණා මගේ ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා. ඉතින් මම දැන් යනවා. හැබැයි මම ඔයාලට පෙන්නන්නම් මේක වේලුණාම මම බ්‍රෂස් දාලා කොහොමද තියාගන්නේ කියලා. ඉතින් ගිහිල්ලා එන්නම්. අනිවාර්යයෙන්ම මේකට ලයික් එකක් දාන්න, subscribe කරන්න. හරිම ආදරේ ඔයගලන්ට අලුතෙන් වීඩියෝ අරන් කොහොම හරි එනවා. ගොඩක් කොස්මැටික්ස් එහෙම මම ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් ඒවා ආපුවම අලුත් වීඩියෝස් ගේන්නම් ඔයගලන්ට. Huh? Baby, ආවද අම්මා බලන්න? එයාලේ? අම්මා බලන්න ආවද? යා. යා. බඩගිනි ළමයි මං යනවා කන්න. අරගලොත් ඇවිල්ලා මාව හොයාගෙන. මේකට කරපු වීඩියෝ එක ෂෝට්ස් වල තියෙනවා බලන්න. ඒ වගේම channel එක subscribe කරන්න, like එකක් දාන්න. එහෙනම් ගිහින් එන්නම්. bye.